පසුගිය වසරේ පාස්කු ඉරිදා ඊනියා ඉස්ලාමීය රාජ්‍යයෙන් ආනුභාවලත් කණ්ඩායමක් ශ්‍රී ලංකාවේ පල්ලි සහ හෝටල්වලට පහර දුන්නා. බෝම්බකරුවන්ගේ සෑම පියවරක්ම ආරක්ෂක කැමරාවල සටහන් වී තිබුණා. ඔහු මගේ මුහුණට තරමක් සමීප වුණා. මට මතකයි ඒ ඇත්තෙන්ම අපහසුතාවයක් වූ බව. එයා මගේ මුහුණට ආසන්නවම හුස්ම ගන්නවා වගේ වුණා. මිනිසුන් 8 දෙනෙකු විශාල මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරයක් එල්ල කළා. පුද්ගලයින් 269 දෙනෙකු ඝාතනය කළා. දොර ඇරුණා. මම ජීවිතේට දකී කියලා හිතුවේ නැති දෙයක් දැක්කා. එය සිදුවීමට පෙර මාස හා අවුරුදු ගණනාව තුළ ශ්‍රී ලංකා රජයට අනතුරු ඇඟවීම් දුසිම් ගණනක් ලැබී තිබුණා. තේරීපත් වූ ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ට අනතුරු ඇඟවීම් කරලා තිබුණා. බුද්ධි අංශවලට වාර්තා කරලා තිබුණා. ඔවුන් ඒ සම්බන්ධයෙන් විමර්ශනය කිරීමට අපොහොසත් වුණා. අනතුරු ඇඟවීම් නොතකා බෝම්බකරුවන් නිදහසේ සිටියා. ඔවුන් වහාම ක්‍රියාත්මක වූයේ නම් පාස්කු ඉරිදා ප්‍රහාරයක් සිදුවන්නේ නැහැ. ශ්‍රී ලංකාවේ අගනුවර වන කොළඹ නගරය. වසරකට පෙර පාස්කු ඉරිදා ශැංග්‍රිලා හෝටලය අලුත් එකක්. ඒක ඉතා සුකෝපභෝගී හෝටලයක්. මම ශ්‍රී ලංකාවට ගිය හැම විටම ශැංග්‍රිලා හෝටලේ නවත්තන්න ගන්න නැඹුරු වෙලා තියෙනවා. ඒ නිසා මට ඒ හෝටලේ ආරක්ෂිත බවක් දැනෙනවා. ළමා සරණාගතයෙකු ලෙස ශ්‍රී ලංකාවෙන් පලා ගිය බ්‍රිතාන්‍ය ශාස්ත්‍රීය විශාරදයෙක් සංචාරය කිරීම සඳහා ශ්‍රී ලංකාවට පැමිණියා. මට මතකයි මම ජනේලෙන් පිටත බලා සිටිනවා. ඒක ලස්සන දවසක්. ඕස්ට්‍රේලියානු ජාතික මිතුරන් දෙදෙනෙක්ද එම හෝටලේ නැවතී සිටියා. ඒ පුදුම සහගතයි. හෝටලේ ඉදිරිපස ඇති විශාල ජනේල වීදුරු වලින් වෙරළ පේනවා. ඒ සුන්දරයි. ඒ සුන්දර ස්ථානයක්. මම නැවතී සිටිය හොඳම හෝටල් වලින් එකක්. එම පාස්කු ඉරිදා නගරයේ සුඛෝපභෝගී හෝටල් කිහිපයකට ඇතුළු වන දේශීය මිනිසුන් කිහිප දෙනෙක් ආරක්ෂක කැමරාවල සටහන්ව තිබුණා. ඔවුන්ගෙන් 2 දෙනෙක් ශැංග්‍රිලා හෝටලේ. සිනමන් ග්‍රෑන්ඩ් හෝටලේ පිහිටා තිබුණේ ශැංග්‍රිලා හෝටලේ සිට සැතපුමකට වඩා අඩුදුරින්. එදින කිරණ උදෙන්ම අවදි වුණා. ඔහුට බඩගිනි බව පවසා වේලාසනින්ම යමු කියලා තරයේ කියා සිටියා. ඉතින් අපි අපේ අම්මවත් එක්කගෙන සිනමන් ග්‍රෑන්ඩ් හෝටලේ ඇවිද ගියා. දුල්සිනී සිය පුතා සමග ඇමරිකාවේ ජීවත් වුණා. ඇය කිරාන්ව ඔහුගේ ආච්චිව බලන්න ශ්‍රී ලංකාවට එක්කගෙන ආවා. මගේ ශ්‍රී ලාංකික උරුමය ගැන මම ආඩම්බර වෙනවා. මට අවශ්‍ය වූයේ කිරාන් මාමෙන් එයට ආදරය කිරීමයි. ඔහුට පළමු දිනේ සිටම එසේ දැනුණා. ශ්‍රී ලංකාව යනු විවිධ ආගම්වල එකතුවක් ඇති රටක්. බහුතරයක් බෞද්ධයින් වුණත් හින්දුන්, මුස්ලිම්වරුන් හා කතෝලිකයන් සිටිනවා. පාස්කු ඉරිදා යනු කිතුණුවන්ට විශේෂ දිනයක්. පාස්කු ඉරිදා යනු සියලුම කතෝලිකයන්ට ඉතා ප්‍රීතිමත් දිනයක්. පූජාවෙන් පසු ඔවුන් තම නිවෙස්වලට ගිහින් යේසුස් වහන්සේගේ උත්ථානයේ ප්‍රීතිය බෙදා ගැනීමට සාද පවත්වනවා. අගනුවරට සැතපුම් 20ක් උතුරින් පිහිටි මීගමුවේ ශාන්ත සෙබස්තියන්ගේ දේවස්ථානය දිවයිනේ විශාලතම පල්ලිවලින් එකක්. එදා පල්ලිය තුළ 800ක් 1000ක් පමණ පිරිස සිටියා. පල්ලිය විශේෂයෙන් මහලු අයගෙන් පිරී පැවතුණා. තරුණ පුද්ගලයෙක් පල්ලිය දෙසට ඇවිදගෙන ආවා.
අනුෂා සහ ඇගේ පවුලේ අය පල්ලියේ යාඥා මෙහෙය සඳහා සහභාගී වී සිටියා. අපිට ඒ දවස් හරි වැදගත්. අපි 4 දෙනාට මේක වැදගත්. අවුරුදු 24ක් පුරාවටම ඒක අපි හැම පාස්කු ඉරිදාවකම පවුලක් විදියට අපි ඒ විදිහට යනවා. අපි අලුත් ඇඳුම් ඇඳලා හරි ආසාවෙන් තමයි පල්ලියට යන්නේ. පිටේ එල්ලෙන බෑගයක් කරේ තමාගෙන සිටි මිනිසා පල්ලියට ඇතුළු වී කොරිඩෝව දිගේ ඉදිරියට ආවා. පළවෙනිම බංකුවේ තමයි මගේ මහත්තයයි පුතයි වාඩිලා හිටියේ. ඊට පිටිපස්සේ බංකුවේ මයි දුවයි වාඩිලා හිටියේ. පිරිමි කෙනෙක් ඇතුල් වෙනවා දැක්කමම ලොකු ට්‍රැවලින් බෑග් එකක් දාන් හිටියේ ලොකු එකක්. මිනිස්සු මහත් වේදනාවෙන් කෑ ගහනවා අපිට ඇහුණා. ඔවුන්ගෙන් සමහරක් අඬනවා, සමහරක් කෑ ගහනවා, තවත් සමහර උදව් ඉල්ලනවා. පැස්සක් වගේ වහිනවා වගේ මං හිතන්නේ උළු කැට වැටුණා. මා වැළුණා. දුව ඉස්සරහා බංකුවට වැටිලා හිටියා. ඔළුවේ මේ පැත්ත එයාගේ ලේ තිබුණා. දුවට කතා කරා දුව කතා කරේ නෑ. මගේ මහත්තයා හොයාගත්තේ එයා දාලා තියෙන ඇඟිලි වල ගොඩක් මුදු. ඊට පස්සේ මං දැනගත්තා මගේ මහත්තයයි පුතයි ඉවරයි කියලා. මං දුවව බේරගන්න තමයි කෑ ගැහුවේ ඊට පස්සේ. අනූෂා තම දියණිය වූ සජිනී රෝහල් ගත කළත් වෛද්‍යවරුන්ට ඇයව බේරාගත නොහැකි වුණා. මගේ දරුවෝ දෙන්නයි මහත්තයයි නැති වුණේ. මැරුණේ එක සැරේයි. මං තප්පරෙන් මැරෙන එක්කෙනෙක්. ශාන්ත සෙබස්තියන් දේවස්ථානයේ ප්‍රහාරය අතරතුර තවත් බෝම්බයක් කොළඹදී පුපුරා ගියා. පුද්ගලයන් 54 දෙනෙක් මරණයට පත් වුණා. ඒ ශාන්ත අන්තෝනි දේවස්ථානයේදීය. මිනිත්තු දෙකකට පසුව ඊට සතපුමක් පමණ දුරින් ඇති කිංස්බරි හෝටලේදී තවත් බෝම්බයක් පුපුරා ගියා. කිතුණුවන් සහ සංචාරකයින් ඉලක්ක කර ගනිමින් විශාල බෝම්බ තුනක් දිවයින පුරා වේගයෙන් පුපුරා ගියා. එවැනි මාරාන්තික හා නවීන ප්‍රහාරයක් සැලසුම් කිරීමට හැකියාව ඇත්තේ කාටද? වසර 25ක් පුරා ලොව පුරා ඉස්ලාමීය අන්තවාදයේ වර්ධනය නිරීක්ෂණය කළ එක් විශේෂඥයෙක් බියපත් වූයේ ඒ නිසාය. ඉස්ලාමී රාජ්‍ය හෝ ISIS දැන් ශ්‍රී ලංකාවට පැමිණැති බවත් ආසියාවට බලපාන නව ත්‍රස්තර ඇල්ලක් ඇති බවත් අද වෙනකොට ශ්‍රී ලංකාව ප්‍රධාන මධ්‍යස්ථානයක් වනු ඇති බවත් මේ ප්‍රහාරය නිසා අපිට දැකගන්නට තිබුණා.
එදින උදෑසන තරුපහේ ශැංග්‍රිලා හෝටලේ අමුත්තන් අවදි වන්නේ යාර 500ක් නුදුරින් පිහිටි හෝටලයකට බෝම්බ හෙළූ බව නොදැනය. අපි උදේ කෑමට යමින් සිටියා. ඊට පස්සේ අපි සෝපානයට නගින විට එතන සිටි පුද්ගලයා ප්‍රසිද්ධ කෙනෙක් බව. ඉතින් අපි සුබ පාස්කු ඉරිදා කිව්වහම ඔහු ඒ නැවත කිව්වා. තවත් අමුත්තන් දෙදෙනෙක් සෝපානය දෙසට යාමට පෙර ඔවුන්ගේ බෑග් පරීක්ෂා කළා. ඔවුන් උදේ ආහාරය සඳහා යන විට සිනාසෙමින් සිටියා. අපි ආහාර ගන්න ස්ථාන සියල්ලම පසු කර අවන්හලට ගියා. ඒ අනාතර මම ස්මූති එකක් ගත්තා කියලා මතකයි. ඒ වේටර්වරිය උත්සාහ කළේ අපිට ඉදිරිපස විශාල වීදුරු ජනේල අසල මේසයක් සොයා දීමටයි. අපි එතන හිටන් ඉන්න වෙලාව මිනිස්සු දෙන්නෙක් අපිව පහු කරගෙන ගියා. එච්චරයි. ඕස්ට්‍රේලියානු යුවලට පිටුපසින් හෝටලයේ CCTV දර්ශන මගින් මේ මිනිසුන් දෙදෙනාව පෙන්නුම් කෙරෙනවා. They were swinging around these big backpacks that I found quite odd at the time, particularly because I only had my room key with me and my phone. ඔවුන් ඔබ හා මම දැන් සිටින දුරට ආසන්නව සිටගෙන තරම කණ්ඩනගා කතා කළා. එක මිනිස්සෙක් මේ ප්‍රදේශයේ වටේ බලමින් හිටියා. ඔහු මගේ මුහුණට තරමක් සමීප වුණා මට මතකයි. මම එයින් යම් අපහසුතාවයකට පත් වුණා. හෝටලේ සේවිකාවක් විසින් සෑම් සහ චනුකාට අවන්හලේ කෙළවරේ මේසයක් ලබා දී ඇත. චානු කනකිට්ටා ඇයකුව බුෆේ ප්‍රදේශයට යන බව ඇයට පියවර 3ක් හෝ 4ක් යන්න ලැබෙන්නේ නැති. මට මතකයි මගේ දකුණු පැත්තෙන් ශබ්දයක් ඇසුණු බව. ඊළඟ කාරණේ මම දැනගෙන හිටියා මම බිම සිටින බවත් මට කිසිවක් ඇහෙන්නේ නැති බවත්. I couldn't hear anything. හැම දෙයක්ම සාමාන්‍යයි. පසුව එසේ නොවේ. එය හරියට වාතය කාමරේ නුරා ගන්නවා වගේ. වීදුරු පුපුරා ගියා. වහලේ පහළට ආවා. මට මතකයි වතුර පහළට එනවා. ඒ අවස්ථාව කොතරම් ව්‍යාකූලයිද කියලා විස්තර කළ නොහැකි තරම්. හෙමෙන් ශබ්දේ නැවත පැමිණියා. Slowly sound came back. I could hear වේදනාවෙන් පෙළෙන අයගේ සමහර ශබ්ද මට ඇසුණා. ඊළඟට මට තේරුණේ මම බිම සිටින බවත් චානුකා මට බයයි කියමින් මා දෙසට ඇදී එන බව. සිවිලෙන් වතුර ගලා බහින ආකාරය මට දකින්න පුළුවන් වුණා. ගොඩනැගිල්ල කඩා වැටෙන්නේ නැති කියලා මං හිතුවා. ශැංග්‍රිලා හෝටලේ දැවැත්ත බෝම්බය අවුළුවාලු පුද්ගලයා පාස්කු ප්‍රහාරයේ ප්‍රධානියා විය. ඔහු පැමිණියේ ශ්‍රී ලංකාවේ නැගෙනහිර වෙරළ තීරයේ මුස්ලිම් නගරයක් වන කාත්තන්කුඩියේ සිටයි. ඔහුගේ නම සහරාන් හෂීම්. කාත්තන්කුඩි කියන්නේ ත්‍රස්තවාදයේ උපන් බිමයි. එතන තමයි ශ්‍රී ලංකාවේ ඉස්ලාමීය රාජ්‍ය බිහි වූයේ. ඒ සහරාන්ගේ උපන් ගම මේ ලේ වැගිරෙන මිලේච්ච පාස්කුරිදා ප්‍රහාරය දියත් කළ ත්‍රස්ත ජාලයේ සහරාම් සැලසුම් කළේ මෙන්න මේ කියන කාත්තන්කුඩි කියන ප්‍රදේශයේ ඉඳලා තමයි. සහරාන් මෙම සාම්ප්‍රදායික ඉස්ලාමීය විද්‍යාලයේ වසර 3ක් අධ්‍යාපනය ලැබීය. ඔහු මෞලවි ආලියායි ගැන් වූ අල් කුරානය කටපාඩම් කළේය. ඔව් පැමිණියේ ඉතා දුප්පත් පවුලකින්. ඒ කොහොම වුණත් ඔව් අරි දස්ස සිස්සෙක්. කුඩා කල සිටම සහරාන් අනෙක් සිසුන්ට වඩා වෙනස්කම් දැක්වීය.
ඔවු අපි සමග මේ වාද කළා. අපි ඔහුට කරුණු පැහැදිලි කිරීමෙන් පශුව පවා ඔහු නිවැරදියෙන් කැමති වුණේ නෑ. මේක ලොකු ප්‍රශ්නයක් වෙන බව අපි කිව්වත් ඔහු අපිත් එක්ක එකඟ වුණේම නෑ. ඒ කොහොම වුණත් අපි අන්තිමේදී තීරණය කරන්න සිද්ධ වුණා ඔහුව පාෂණ ඉවත් කරන්න. සහරාන් වෙනත් මුස්ලිම් පල්ලියකට ගියා. ඔහු වැඩියෙන් දැඩි මතධාරී කණ්ඩායම් ආරම්භ කළා. මිනිස්වායි ඔබට අහිංසක මිනිසුන් මරා දැමිය හැකිද කියලා. ඉස්ලාමයේ අහිංසකයන් කියා දෙයක් නැහැ. ඔබ එක්ක මුස්ලිම් නොවෙයි. එච්චර ඉස්ලාමාගේ විදිය. 2016 වන විට සහරාන් හෂීම් YouTube සහ Facebook හි බෙදා හරින ලද මෙවැනි අන්තවාදී වීඩියෝ වැඩියෙන් නිෂ්පාදනය කරමින් සිටියා. ඔහුගේ දේශනා ආන්දෝලනාත්මක වුණා. මුස්ලිම් නායකයන් බලධාරීන් දැනුවත් කළා. මම මේ වීඩියෝව බැලූ විට කම්පනයට පත් වුණා. ඔහු ඉස්ලාමය උගත් පුද්ගලයෙක් බවත් ඔහු කතා කරන්නේ කුණු කසල බවත් ඔබ දන්නවා. ඉස්ලාමය අහිංසකත්වයට එරෙහි ප්‍රචණ්ඩත්වයේ දේශනා නොකරන බව ඔබ දන්නවා. එබැවින් අපි කණ්ඩායමක් වශයෙන් වහාම ඔහු ගැන ජාතික බුද්ධ්‍යංශයට පැමිණිලි කරා. සහරාන් පිළිබඳව අදාළ ආයතන සෝතිසියෙන් සිටියද බොහෝ විට විශාල ජනකායක් ආකර්ෂණය කරගනිමින් ඔහුගේ ප්‍රකෝපකාරී දේශන දිගටම කරගෙන යාමට ඉඩ දෙන ලදී. පාස්කු ප්‍රහාරයට වසර 2කට පෙර ඔහු ඉතා ප්‍රසිද්ධ ප්‍රකාශයක් කිරීම සඳහා කාත්තන්කුඩි නගරයේහි මෙම ශාලාව කුලියට ගත්තා. එය ප්‍රාදේශීය මුස්ලිම් පල්ලි ලේකම් අබුසාලිට අනතුරු ඇඟවීමක් වුණා. මෙය IS අනානිට සහය දැක්වීමක්. ඉස්ලාමීය රාජ්‍යයක් ඉස්ලාම් රාජයක්. ඔහු කියන දේ බලධාරීන් දැන සිටියද? බුද්ධ්‍යංශ නිලධාරීන් සිටින බවට රැස්වීමේදී ප්‍රේක්ෂකයන් විසින් අපට දැන්වුවා. දශක ගණනාවක් තිස්සේ ඉස්ලාමයේ විවිධ නිකායන් කාත්තන්කුඩි නගරේ සාමකාමීව ජීවත් වුණා. සහරාන් දැන් කියා සිටින්නේ සූෆි මුස්ලිම්වරු මිත්‍යා දෘෂ්ටිකයන් බවයි. Secretary of the main Sufi mosque, Malvi Sahlan. කණ්ඩායම් දෙක අතර ඇති වූ බහිම්බස්වීම දුරදිග ගියා. ශහරාන්ගේ කණ්ඩායම කඩු අරගෙන සූපි මුස්ලිම්වරුන්ට පහර දුන්නා. එක් පුද්ගලයෙකුට තුවාල වෙලා තියෙනවා. තව කෙනෙකුට පහර දීලා තියෙනවා. ශහරාන් වහාම අත්අඩංගුවට ගෙන නිසි පියවර ගන්නා ලෙස අපි ඉල්ලා සිටියා. සහරාන් කෙසේ හෝ පලා ගියා. සූෆි ප්‍රජාව පාරට බැස්සා. සහරාන් දිවයිනේ ඉස්ලාමීය රාජ්‍යයක් පිහිටුවීමට උත්සාහ කරන බවට අනතුරු අඟවමින් ඔවුන් සමාජ මාධ්‍යවල ඡායාරූප පළ කළා. එහෙත් ඉදිරි වසර 2 තුළ ඔහුව අල්ලා ගැනීමට පොලිසිය අසමත් වුණා. අපි අහන හැම වෙලාවකම මේගොල්ලෝ කිව්වේ ඒගොල්ලෝ තාම උත්සාහ කරන බවයි. හොයන්න ඔහු කොහෙද කියලා. ඉතා දියුණු ආරක්ෂකාංශ ඇති ශ්‍රී ලංකාව වැනි දූපතක මෙම මිනිසා සොයා ගැනීමට නොහැකි වූ බව විශ්වාස කළ නොහැකි. ඔහු ත්‍රස්තවාදීෙක් වුණු ඇතැයි සිතමින් ඔවුන් එය බැරෑරුම් ලෙස සැලකුවා කියලා මම හිතන්නේ නෑ. ඔහු ഘോഷාකාරී පුද්ගලයෙක් හෝ වෛර කරන්නෙකු විදියට තමයි සැලකුවේ. ඉස්ලාමීය රාජ්‍ය කණ්ඩායම ශ්‍රී ලංකාව සමග සම්බන්ධතා ඇති කරගෙන සිටි බව රජය හොඳින් දැන සිටියා. 2014දී මෙහි සිට මුස්ලිම් පවුල් 4ක් සිරියාවට ගොස් තිබුණා. පාස්කු ඉරිදා බෝම්බ පිපිරීමට මාස 30කට පෙර මම පාර්ලිමේන්තුවේදී හෙළි කළා බරපතල තර්ජනයක් පවතින බව. පුද්ගලයන් 32 දෙනෙකු ISIS ක්‍රියාකාරකම් වලට සම්බන්ධ වී සිරියාවේ පුහුණුව ලබා ඇති බව. මම නිශ්චිතවම කිව්වා ඔවුන් බෝම්බ පුපුරවන්න පුළුවන් කියලා. ව්‍යසනයක් විය හැකි බව මා පුරෝකථනය කළා. ඒ වැළැක්වීමට පියවර ගන්නා ලෙස මම රජයෙන් ඉල්ලා සිටියා. ඉතින් මොකද වුණේ? කිසිවක් සිදු වුණේ නැහැ.
ඉරිදා උදෑසන ශැංක්‍රිලාහිදී බෝම්බ පිපිරීමෙන් මිනිසුන් පලා යද්දී CCTV දර්ශන මගින් දෙවන බෝම්බකරුවෙකු පෙන්නුම් කරනවා. ඔහු දිවි ගලවාගත් පිරිස යන දිශාවන් නිරීක්ෂණය කරන අයුරු එහි දැක්වෙනවා. පළමු බෝම්බයෙන් තත්පර 40කට පසුව ඔහුගේ බෝම්බය පුපුරවා හරිනවා. මම මගේ කාමරයට ගිහිල්ලා බලනකොට මගේ ඩෙබිට් කාඩ් එක අමතක වෙලා තිබුණා. ඒ නිසා මම හිතුවා ආයෙ දුවලා ගිහිල්ලා ඩෙබිට් කාඩ් පත අරන් එන්න. මට මතකයි සෝපානයට මම ඇවිදගෙන ගියා. හෙමින් පහළට යනකොට හදිස්සියෙම මට විශාල ශබ්දයක් ඇහුණා. ළඟම තිබුණු සෝපානයෙන් කෑගැසීම් ඇහුණා මට. මට කෑගැසීම් ඇහුණා. ළමයින්ගේ කෑගැසීම් ඇහුණා. නමුත් මා සිටි සෝපානයේ පහළට මැදී ගියා. පළමු බෝම්බයෙන් පලා යන පුද්ගලයින් මරණයට පත්කිරීම සඳහා දෙවන බෝම්බය අවන්හලෙන් පිටත සෝපානය අසලදී පුපුරවා හැර තිබුණා. සාමාන්‍යයෙන් සෝපානයක් නැවතුනාම ඔබ දන්නවා බෙල් ශබ්දයක් එනවා. දොර ඇරුණා. මම දැක්කා මම කවදාවත් දකින්න බලාපොරොත්තු නොවුන දෙයක්. වීදුරුව සම්පූර්ණයෙන්ම සුණු විසුණු වෙලා ගිහිල්ලා තිබුණා. එක අවන්හලක් මුළු මරින්ම විනාශ වෙලා. හැම තැනම ලේ සහ මිනී තිබුණා. මුළු වාතාශ්‍රයම ලේ සුවඳින් නැහැවිලා තමයි තිබුණේ. මම කවදාවත් ජීවිතයට මෙච්චර බය වෙලා නැහැ. අවංකවම එම හැඟීම මුළු මොනින්ම බියසහගත හැඟීමක් වුණා. මම දැනන් හිටියේ තව කොතන බෝම්බ තියනවද කියලා. මොකද්ද කරන්න ඕනේ කියලා හිතාගන්න බැරි වුණා. සෑම් සහ චනුකා කවුළුව දෙසට පැමිණියා. හැමෝම බලනවා මොකක්ද වෙන්නේ මොනවද උනේ කියලා. මිනිස්සු බය වෙලා. මොකක්ද මේ පිපිරීම කියලා. මම සෑම් දෙසට ඇවිදගෙන යන ගමන් පහළ බැලුවා. මම දැක්ක බිමත් මගේ ඇඟේත් මිනිස්සුන්ගේ ශරීර කොටස් යයි අනුමාන කළ හැකි දේ විසිරලා තිබුණා. මගේ හිස්සේ සිට පාදය දක්වා ඒ රුධිරයෙන් හා මිනිසුන්ගේ ශරීර කොටස් වලින් වැසී ඇති බව මම දුටුවා. චානුකා සහ මම පිටවීමේ දොරටුව දෙසට දුවගෙන ගියා. වාසනාවකට වගේ ළමයි 6 දෙනෙකුගෙන් යුත් කණ්ඩායමක් දුවගෙන එනවා අපි දැක්කා. එක පිරිමි ළමයෙක් ඔවුන් සියල්ලන් සමග පොරබදමින් සිටි නිසා අපි ඔවුන්ට පඩිපෙළෙන් බැස යාම සඳහා අවස්ථාව සලසා දුන්නා. ඊට පස්සේ අපි හදිසි පිටවීමේ දොරටුව දෙසට දුවගෙන ගියා. කීරාන්ට එය වසර 25ක් තිස්සේ ශ්‍රී ලංකාව ගිලගත් ලේ වැගිරුණු සිවිල් යුද්ධයේ මතක සටහන් නැවත සිහිපත් කිරීමක්. කුඩා කල ඔහුගේ සහෝදරයා ඝාතනය වූ විට ඔහුගේ ජීවිතය බේරා ගැනීම සඳහා ඔහුව එංගලන්තයට පිටත් කර යැවිනි. මම පොඩි කාලේ එතකොට මට වයස අවුරුදු 11යි. මගේ සහෝදරයාට වෙඩි තියනවා දැක්කා. එයා මගේ අතේ තමයි මිය ගියේ. මම මේ හැම දෙයක්ම දැක්කා. ඒත් මම ශැංග්‍රිලාහි මේ දුටු දේ එක්ක සසඳන්න බෑ. ශැංග්‍රිලා ඊට වඩා ගොඩක් වැඩි. ඊටාම කුරිරුයි. පාස්කු බෝම්බ ප්‍රහාරයට මාස 4කට පෙර සහරාන් මධ්‍යම කඳුකරේ තරුණ මුස්ලිම්වරුන් බඳවා ගන්නා බවට පැහැදිලි අනතුරු ඇඟවීමක් විය. සහරාන් තරුණයන්ට අල් කුරාන් පන්ති පවත්වමින් හිටියා. දරුවන් හොඳ දෙයක් ඉගෙන ගන්නවා ඇති කියලා හිතලා උන්ගේ දෙමව්පියොත් බොහොම සතුටින් තමයි දරුවන්ව ඒ පන්තිවලට සහභාගී කෙරුවේ. නමුත් ඔවුන් දැනගෙන හිටියේ නෑ දරුවන්ව අන්තවාදීකරණය වෙන බව. සහරාන් තම මුස්ලිම් බඳවා ගැනීම් ජනවාර්ගික ප්‍රචණ්ඩත්වය ඇවිස්වීමට යොදා ගනිමින් සිටියා. මාවනැල්ලේ බෞද්ධ ප්‍රතිමා විනාශ කිරීම සම්බන්ධයෙන් තරුණයන් 13 දෙනෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. එය සහරාන් විසින් මෙහෙවනු ලැබුවක් බව කියවේ. ඔහු විවෘතව ක්‍රියාත්මක වූ නමුත් ඔහුව සොයා ගැනීමට පොලිසිය අසමත් විය.
සහරාන් ඉන්නේ මාවනැල්ලේ විතරක් නොවන බව අපිට පෙනී ගියා. ඔහු තව ස්ථාන කීපයකම පන්ති කරන බව අපිට දැනගන්නට ලැබුණා. මම අදහස් කරේ ඒ ගැන විමර්ශකයෝ සෝදිසියෙන් හිටියා. නමුත් තරමක් එය බැරෑරුම් ලෙස සැලකුණත් ඔවුන්ට ඔහුව සොයාගන්න නම් ලැබුණේ නෑ. සහරාන් දිවයිනේ ධනවත්ම ඉහළ පෙළේ මුස්ලිම් පවුලකින් පවා අනුගාමිකයන් බඳවා ගත්තා. මෙම සංකීර්ණ කුමන්ත්‍රණය සඳහා අරමුදල් සැපයීමට ඔවුන් මූලික වුණා. ඊබ්‍රහිම් පවුල කියන්නේ රටේ විශාලතම කුළුබඩු වෙළෙන්දන්ගින් කෙනෙක්. ඔවුන්ගේ පියා ඉතාමත් හොඳ සම්බන්ධතාවයන් පැවැත් වූ කෙනෙක්. ඒ පියා තම දරුවන් මෙලෙසවේ හීනෙන්වත් හිතන්න නැති බව මං විශ්වාස කරනවා. පුතුන් දෙදෙනා වන ඉල්හාන් සහ ඉන්ෂාෆ් තම පියාගේ ලාභදායී කුළුබඩු ව්‍යාපාරය කරගෙන යාමට උදව් උපකාර කළා. මේ දරුවන් BMW සහ මර්ක් වැනි වාහන පැදවූ දරුවන්. ඒ කියන්නේ සාමාන්‍ය නූතන ළමයින්. නමුත් ඇත්ත වශයෙන්ම බැලුවොත් ඔවුන් ඉතාම ආගමික දරුවන්. ඔවුන් ශ්‍රී ලංකාවේ සුපිරි ධනවතුන්. ඔවුන්ගේ පුතුන් දෙදෙනා වන ඉල්හාන් සහ ඉන්සාප් සහරන්ගේ කණ්ඩායමට බඳවා ගත්තා. අරමුදල් සැපයුවෙත් ඔවුන්. සහරාන් පළමු බෝම්බේ පුපුරවාගෙන තත්පර කිහිපයකට පසුව ශැංග්‍රිලාහිදී දෙවන බෝම්බය පුපුරවා හැරියේ ඉල්හාන් විසිනි. එදින උදෑසන සහරාන්ගේ උපන්ගම වන කාත්තන්කුඩියට ආගන්තුකයෙකු පැමිණේ. ඔහු මුස්ලිම් පල්ලියකට යන බව CCTV කැමරාවල සටහන් වී තිබේ. සියෝන් පල්ලිය පිහිටා තිබෙන්නේ මීට යාර 500ක් ඈතින්. කිතුණුවන් එහි පාස්කු සේවයට සූදානම් වෙමින් සිටියා. මම ජනතාව මුණගැසුණු විට යේසුස් වහන්සේගේ උත්ථානය දිනය සැමරීමට ඔවුන් ඉතා සතුටු වූ අතර එය ඔවුන්ට ඉතා ප්‍රීතිමත් දිනයක්. දේවකැතිවරයාගේ පුත් මල්කියා ඔහුගේ පියා සමග සිටියා. එදා ඔහු ඉතා සතුටු වුණා. මොකද ඔහු එදා අලුත් කමිසයක් ඇඳගෙන හිටියා. දම් පාට එක. ක්‍රිස් ශාන්ත අන්තෝනි පල්ලියේ ඉරිදා පාසලේ උගන්වයි. சண்டே ஸ்கூலில் வந்து நாங்கள் சந்தோஷமாக பிள்ளைகளுக்கு அங்கே ஸ்பெஷல் வேர்ஷிப் மெசேஜ் எல்லாம் கொடுத்து கொண்டு இருந்தாங்க. பிள்ளைகள்லாம் நல்ல ஹாப்பியாக இருந்தாங்க எல்லா பிள்ளைகளும். මුස්ලිම් පල්ලියේ තරුණයාද යාඥා කරයි. அன்றைய நாளில் வந்து சண்டே ஸ்கூலில் வந்து நாங்கள் வந்து ஜீசஸுக்காக வாழ்ந்து நாங்கள் மறிச்சா நாங்கள் பரலோகம் போகணும், ஜீசஸோட வாழணும். මුස්ලිම් පල්ලියේ මිනිසා පල්ලියට පැමිණේ. මම ඔහුව දැක්කා. ඔහු රෝස පාට කමිසයක් ඇඳන් හිටියා. මම ඔහුගේ මූණ දකින විට ඔහු දාඩිය දමමින් සිටින බව දැක්කා. ඔහු කිසිවක් රැගෙන ගියේද? ඔහු පිටේ එල්ලන බෑගයක් රැගෙනයි හිටියේ. ක්‍රිස් ඇන්තනී ඉරිදා පාසල අවසන් කර ඇගේ ස්වාමි පුරුෂයා වන රමේෂ් මළුව හරහා පල්ලියට පිවිසෙන දොරටු වසලදී දකි. රමේෂ් මට කතා කළා. මං කිව්වා පූජාව පටන් ගන්න නිසා ඇතුළට යන් කියලා. ඒත් එයා කිව්වා එළියේ කවුරු හරි ඉන්නවා මම බලලා එන්නම් කියලා. මට කිව්වා ළමයිනුත් අරගෙන ඇතුළට යන්න කියලා. රමේෂ් මේ මිනිස්සයාට කිව්වා බෑග් එකත් එක්ක ඇතුළට යන්න දෙන්න බෑ කියලා. சர்வீஸுக்குள்ளே வரக்கூடாது, சர்ச்சுக்குள்ளே வரக்கூடாது. சதா காலங்களிலும் உயிரோடு இருக்கிறேன் என்ற நம்பிக்கையை எங்களுக்கு தந்தவரே உங்களுக்கு நன்றி. මෙය සියෝන් පල්ලියේ යාඥා මෙහෙය සනිටුහන් කරයි. රමේෂ් හිටගෙන හිටපු තැන ලොකු ගින්නක් ආවා. මුළු පැත්තම ගින්නෙන් බැහුණා.
පොඩි දරුවෝ හිටපු හැම කෙනෙක්ම තමන්ගේ ඥාතීන්ව හොයාගෙන ගියා. මගේ මහත්තයා එතනම මැරුණා. ඒත් එයා අනිත් අයව බේරගත්තා. ඒක ජේසුස් වහන්සේගේ කැමැත්ත වෙන්න ඇති. මගේ මහත්තයා බෝම්බකාරය ඇතුළට එන එක නැවැත්තුවා. ඒකෙන් ගොඩ දෙනෙක්ගේ ජීවිත බේරුණා. நெருப்பு பற்றி எரிஞ்சு கொண்டிருக்கு. அவ்வளவு தீ அந்த இடம். எல்லாரும் சின்ன பிள்ளைகள் வளர்ந்தவங்க எல்லாரும் அங்கே இங்கே ஓடி தங்களோட உறவுகளை தேடி கொண்டிருந்தாங்க. என் ஹஸ்பண்ட் மற்றவங்களோட உயிரை காக்கும்படிக்காக ஜீசஸில் ஒரு ஏவதலோடு அந்த இடத்துல நின்று செயல்பட்டார். சேர்ச்சுக்குள்ளே இப்படிப்பட்ட ஒரு தெரியாத ஒரு தீமை விளைவிக்க வந்த ஒரு மனுஷனை போகாதபடி தடுத்தார். மற்றவங்க இதால் எத்தனையோ உயிர்கள் காக்கப்பட்டிருக்கு. යාඥා මෙහෙය ආරම්භ වීමට මොහොතකට පෙර දේවගති කුමාරන් පල්ලියෙන් පිටත් වී ඇත්තේ තවත් අසල පිහිටි යාඥා මෙහෙයකට සහභාගී වීම සඳහායි. මම මගේ බයිසිකලය හරවනකොටම දුටුවේ එම ප්‍රදේශයෙන් විශාල ගණ දුමාරයක් පිටවන බවයි. පල්ලියට ගිය විට තමයි මම දැනගත්තේ ඒ මගේ පල්ලිය බව. ඒ මගේ මිනිස්සුන් බව. මම මිනි දැක්කා. එතකොට තමයි මගේ මතකයට ආවේ මගේ දරුවෝ ගැන. ඊට පස්සේ මම ජනතාවගෙන් ඇහුවා කොහොමගේ දරුවෝ කියලා. මෙහිදී ළමුන් 14 දෙනෙකු මිය ගිය අතර සමහරුන් තුවාල ලැබුවා. දේවගති කුමාරන් දවස පුරාම තම පුත්‍රයා රෝහලේ සෙව්වා. එදා හවස 6:15 වෙනකොටත් මම දැනගෙන හිටියේ නෑ මගේ පුතා මැරුණා කියලා. ඔහුගේ උරහිසේ තිබුණ දම්පාට රෙදි කෑල්ලෙන් තමයි මං අඳුනගත්තේ මගේ පුතා බව. ඒ ඔහු ඇඳ සිටි දම් පැහැති කමිසයද? ඔව්. උරහිසේ තිබුණ රෙදි කෑල්ල තමයි. ඒක තමයි ඉතුරු වෙලා තිබුණේ. මාස 3කට පෙර උතුරු වෙරළේ දුරබැහැර ස්ථානයක පැහැදිලි අනතුරු ඇඟවීමක් විය. සහරාන්ගේ ක්‍රියාකාරකම් නිරීක්ෂණය කරමින් සිටි ප්‍රාදේශීය මුස්ලිම් මන්ත්‍රී මොහොමඩ් තස්ලීම් ආයුධ ගබඩාවක් පුපුරණ ද්‍රව්‍ය කිලෝ 125ක් සහ ඩෙටනේටර් 99ක් පිළිබඳව පොලිසියට ඔත්තුවක් ලබා දුන්නා. කඳවුර වැටලීමෙන් පසුව සහරාන් මේ පිටුපස සිටින බව ඔවුන් දැන සිටියා. ඔවුන් වහාම ක්‍රියා කළේ නම් පාස්කු ඉරිදා ප්‍රහාරයක් සිදුවන්නට ඉඩක් නැහැ. නැවත වරක් සහරාන් පලා ගියා. වැටලීම සඳහා පොලිසිය ආයුධ ගබඩාවට රැගෙන ගිය උපදේශකවරයා සහ ඔහුගේ බිරිඳ අනාරක්ෂිතව සිටි නිසා එයට වන්දි ගෙවීමට ඔවුන්ට සිදු වුණා. පාන්දර 4යි කාලට මට ශබ්දයක් ඇහුණා. මම හිතුවේ දුරකථනය නාද වෙනවා කියලායි. මම අවදි වෙනකොට මාසල ඇති දුරකථනය තිබුණා. ඒත් ඒ නාද වුණේ නැහැ. මම ඔහුව අවදි කිරීමට උත්සාහ කළා. නමුත් ඔහු අවදි වුණේ නැහැ. සහරාන් ඔහුගේ එක් සගයෙක් ටස්ලීන්ගේ නිවසට කඩා වැදී ඔහු නිදා සිටියදී මරා දැමීමට උපදෙස් ලබා දී ඇත. ඔහුගේ බිරිඳ අසල නිදා සිටියදී ඔහුගේ හිසට වෙඩි තබා ඇත. මං මැරුණා නම් මීට වඩා හොඳයි. කිසි කෙනෙක් මා ගැන හොයන්න බලන්නේ. කිසි කෙනෙක් මාව බලාගන්නේ. ඇති වෙලා තියෙන්නේ මටද? තස්ලීම්ගේ ශරීරයේ වම් ප්‍රදේශයේ අංශභාග තත්ත්වය ඇති විය. சண்டே நடந்த பாம் பிளாஸை பார்த்த டிவியில் பார்த்து நின்றேன். பார்த்துட்டு அழுதாரு. சரி மட்டும் அழுதாரு. පොල්වත්තේ බෝම්බ හදන්න අවශ්‍ය පුපුරණ ද්‍රව්‍ය ගොඩක් තිබුණා. ත්‍රස්තවාදී මෙහෙයුම් සඳහා අවශ්‍ය හැම දෙයක්ම තිබුණා.
ඒකට සම්බන්ධ හැමෝම අත්අඩංගුවට ගත්තනම් 250ක් අද මැරෙන්නේ. තස්ලිම් කියන්නේ වීරයෙක්. මොකද ඔහු ඉස්ලාමීය රාජ්‍ය ත්‍රස්ත පුහුණු කඳවුරක් සහ තව සාගරයට ඉතා ආසන්නයේ ආයුධ ගබඩාවක් ඉදිකරන බව ශ්‍රී ලංකා බලධාරීන්ට දන්වා සිටියා. මොකද මුහුදට ආසන්න නිසා තව තවත් ආයුධ සහ පුපුරණ ද්‍රව්‍ය ගෙන්වන්න පුළුවන්කම තිබුණා. පොල්වත්ත සොයා ගැනීමෙන් පසුව පුද්ගලයින් සිව් දෙනෙකු අත්අඩංගුවට ගත් නමුත් ඔවුන්ගෙන් එක් අයෙකු ඉක්මනින්ම නිදහස් කරන ලදී. ඒ ශැංක්‍රිලා වෙත බෝම්බ හෙලීමට ගිය මොහොමඩ් ඊබ්‍රහීම්ය. ඒ වන විට ශ්‍රී ලංකා රජයට සියල්ලන්ගේම දැඩි අනතුරු ඇඟවීම් ලැබී තිබුණා. ප්‍රහාරයට දින 17කට පෙර ඉන්දීය ආරක්ෂක සේවා පවසා ඇත්තේ සහරාන් හෂීම් මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරයක් සැලසුම් කරන බවයි. Suicide bombings. සහරාන් ශ්‍රී ලංකාවට ප්‍රහාර එල්ල කිරීම සඳහා පුපුරණ ද්‍රව්‍ය ගෙනවිත් තිබෙන්නේ ඉන්දියාවේ. ඒ තොරතුරු පදනම් කරගෙන ඉන්දීය බුද්ධ්‍යංශවලට සහරාන්ට සම්බන්ධ ත්‍රස්තවාදී ජාල සිතියම් ගත කිරීමට හැකි වුණා. එම තොරතුරු නැවත ලංකාවට ලබා දීමට ඉන්දීය බුද්ධ්‍යංශ කටයුතු කළා. බෝම්බ පිපිරීමට දින 12කට පෙර සියලු තොරතුරු පොලිස් ප්‍රධානියා වෙත අවසානයේ ලබා දෙන ලදී. සහරාන් හෂීම් සහ ඔහුගේ සහචරයින් නුදුරේදීම ශ්‍රී ලංකාවේ මරාගෙන මැරෙන ප්‍රහාරයක් එල්ල කිරීමට සැලසුම් කර ඇති බව ඉන්දීය බුද්ධ්‍යංශ වෙතින් ලැබුණු රහසිගත රජයේ ලේඛනයක් සඳහන් කරයි. ඔවුන් වැදගත් පල්ලි කිහිපයක් ඉලක්ක කිරීමට සැලසුම් කරමින් සිටී. ප්‍රහාරයට දින 2කට පෙර එම බුද්ධ්‍යංශයේ නම් කළ සහරාන් හෂීම් සහ ඔහුගේ සහචරයාට ඔවුන්ගේ ප්‍රහාරය සැලසුම් කිරීම සඳහා නිදහසේ ශැංක්‍රිලා වෙත ගමන් කිරීමට හැකිවිය. ඉන්දීය බුද්ධ්‍යංශයේ ඔත්තුකාරයෙන් සහරාන්ගේ ත්‍රස්ත කණ්ඩායමෙත් හිටියා. ඔවුන්ට පුළුවන් වුණා ඉලක්ක සහ ප්‍රහාර සිදුවන්නේ කවදාද යන්න පිළිබඳව ඉතාම නිවැරදි බුද්ධි තොරතුරු ලබා ගැනීමට. ඒක ඉතාමත් ලෝකයේ කලාතුරකින් සිදුවන දෙයක්. සමස්ත ප්‍රතිත්‍රස්ත ජාල පද්ධතිය තුළම මේ තරම් නිවැරදි බුද්ධි තොරතුරු ලබා දුන් අවස්ථා ඉතා අල්පයි. අපි සෑම විටම ජනේලය අසල මේසයක වාඩි වී සිටියේ. මගේ අම්මයි පුතයි දෙන්නම පොකුණේ මාළු දිහා බලන්න කැමති. අපි දවස ගැන කතා කරමින් පුතාට සහ මගේ මවට යුෂ සහිත පානයක් ලබා ගන්න ගමනුයි සිටියේ. සිනමන් ග්‍රෑන්ඩ් හෝටලේ CCTV දර්ශනවල කීරාන් තම මව සහ මිත්තනිය වාඩි වී සිටි ස්ථානය වෙත ආපසු එන ආකාරය දැක්වේ. මම කිව්වා ඔයා දන්නවද පැටියෝ 9 පහු වෙලා කියලා අපිට ටිකක් ඉක්මන් කරන්න ඕන කියලා. ධනවත් කුළුපඩු වෙළෙන්දාගේ වැඩිමහල් පුත්‍රයා ඉන්සාෆ් ඒබ්‍රහම් අවන්හලේ රැඳී සිටිනවා. ඔහු ඉහළට පහළට වේගයෙන් ගමන් කරනවා. ඉන්පසු ඔහු තම බෝම්බය ක්‍රියාත්මක කරනවා. සිදුවන්නේ කුමක්දයි මට වැටහුණු විට එය මගේම කෑගැසීමේ ශබ්දයයි. මම නැගිට විනාශය දුටුවා. විදුලි පහන් නිවී ගිහිල්ලා වීදුරු තිබුණා. කැඩුණු වීදුරු ජලය සිවිලින් මෙල්ලෙනවා. වයර හැම තැනම මිනිස්සු කෑ ගහනව ඇහුණා. Then I started hearing, the screaming and seeing the bodies.
ඒ අතරින් මම කිරාන්ව දැක්කා. He was slumped. ඒ නිසා මම මේසේ වටේට ඇවිත් ඔහුගේ මුහුණ අල්ලලා කෑ ගැසුවා. Yelled, බබා බබා ඔබේ ඇස් අරින්න. මා දිහා බලන්න. ඇස් අරගන්න පුළුවන් කමක් වුණේ නැහැ. movement. But he wasn't able to open his eyes all the way. මම අවන්හලේ කළමනාකරුවෙක් දැක්කා. කිරන් රැගෙන රෝහලට යන ලෙසට ඔහුට කෑගසා ඉල්ලා සිටියා. ඩල්සිනීට සහ කීරාන්ට වෙන්පෙන්න සිදු වුණා. මාවත් මගේ මවවත් රෝදපුටුවල තබා වේගයෙන් පිටත් වුණා. අපි හදිස්සි අවස්ථාංශයට ඇතුල් වෙද්දී මගේ පුතාගේ පාදය හඳුනාගත්තා. ඔහු සිටියේ පළමු ඇඳේ. මම ඔහුගේ පාදය ඕනම තැනක හඳුනා ගන්නවා. ඔහුගේ හෘද ස්පන්දනය හෝ සංසරණය යථා තත්ත්වයට පත් කිරීමට නොහැකි වුණා. ඔහුගේ හදවතට කෙලින්ම තියුණු කැබැල්ලකින් පහර වැදිලා. මගේ දුප්පත් දරුවට අවස්ථාවක් තිබුණේ නැහැ. ප්‍රහාරයට සති කිහිපයකට පෙර සහරාන් තම කණ්ඩායම කොළඹ පිහිටි මෙම ආරක්ෂිත නිවාසය වෙත රැගෙන ගියා. එමෙන්ම ඔහු තවත් පුහුණු කඳවරු පිහිටෙව්වා. මිනිත්තු 25ක් තුළ සම්බන්ධීකරණය කර එකවර ප්‍රහාර 7ක් එල්ල කිරීම. එය ඉතා සුවිශේෂී සැලසුම් සහගත සූදානම් කිරීමක්. බඳවා ගැනීම, රැඩිකලීකරණය, මූල්‍ය සැපයුම, පුහුණුව, ඉලක්ක සෝදිසි කිරීම සහ ඔත්තු බැලීම. ඒ විතරක් නෙවෙයි. එම ප්‍රහාර සාර්ථකව ක්‍රියාවට නැන්වීම සඳහා මෙහෙයුමේ ආරක්ෂාව පවත්වා ගැනීම සූක්ෂමව සිදුකරොත් තමයි එම ප්‍රහාරය සාර්ථක වෙන්නේ. සහරාන් සහ ඔහුගේ කණ්ඩායම විසින් ඔවුන්ව පෙළඹ වූයේ කවුරුන්ද යන්න පැහැදිලි කිරීම සඳහා වීඩියෝවක් සකස් කළා. ඔවුන් ඉස්ලාමීය රාජ්‍ය කණ්ඩායමේ නායකයාට පක්ෂපාතී වන බවට ප්‍රතිඥා දුන්නා. බෝම්බ පිපිරීමට දින 5කට පෙර කන්තන්කුඩි අසල යතුරු පැදියක් පුපුරා ගියා. එය අත්හදා බැලීමක්. බෝම්බ පිපිරීමට පැය කිහිපයකට පෙරද ඉන්දියානු බුද්ධියංශ විසින් පල්ලි සහ සංචාරකයින් ඉලක්ක කර ගනිමින් ප්‍රහාරයක් එල්ල කරන බවට තවත් අනතුරු ඇඟවීමක් සිදු කළා. එහෙත් බලධාරීන් කිසිදු ක්‍රියාමාර්ගයක් ගත්තේ නැත. මේ තවත් සුඛෝපභෝගී හෝටලයකට පහරදීමට සූදානම් වන 8 වන බෝම්බකරුවෙකු CCTV කැමරාවන්ට දිස් වූ අයුරු. ඒ කොළඹ ටාජ් සමුද්‍රා හෝටලයයි. ඔහුගේ පිටේ විශාල බෑගයක්. ඔහු කාන්තාවක් සහ ඇගේ දරුවන් දෙදෙනා සමග සෝපානයක ගමන් කරනවා. මෙම බෝම්බකරු ඉස්ලාමීය රාජ්‍ය කණ්ඩායම සමග ඍජු සම්බන්ධතා පවත්වා තිබෙනවා. පාස්කු ප්‍රහාරය සඳහා ISIS සංවිධානය සම්බන්ධ කළ ප්‍රධාන පුද්ගලයා වන්නේ ජමිල් නමින් හඳුන්වන්නා. ජමිල් මොහොමඩ් පැමිණියේ මධ්‍යම කඳුකරේ පිහිටි මෙම කුඩා මුස්ලිම් ගම්මානයෙන්. මුස්ලිම් පල්ලියේ මෞලවි පවසන පරිදි ඔහුගේ පවුල ධනවත් තේවෙළඳුන් විය. ජමීල්ගේ පවුලට මේ හොඳ ගෞරවයක් කීම වුණා. ජමීල්ගේ තාත්තා ලතීෆ් මේ පල්ලි ඉදි කරන්න ඔහුගේ ඉඩමෙන් විශාල ප්‍රමාණයක් පරිත්‍යාග කළා. ජමිල් හෘද සාක්ෂියට එකඟව කටයුතු කළ ශිෂ්‍යයෙක්. එයා සෑහෙන ක්‍රියාශීලී මේ හිටපු දක්ෂ ළමෙක් ඔයා. ඔහු හරි සන්තෝෂෙන් අනිත් අයත් එක්ක hina වෙමින් තමයි හිටියේ. පස්සේ ඔහු අධ්‍යාපනය ලබන්න විදේශගත වුණා කියලා තමයි ආන්න ලැබුණේ.
හැබැයි රට ගියාට පස්සේ මේ ත්‍රස්තවාදීන් එහෙම පිටිපස්සේ ගිහිල්ලා මොළශය දීමකට ලක් වෙන්නේ නැති කියලා තමයි අපි නම් මේ විශ්වාස කරන්නේ. වෙන ඉතින් ශක කරන්න හේතුවක් නැහැ. ජමිල් බ්‍රිතාන්‍යයේ කාලය ගත කළේය. ඔහු නිරිතදිග ලන්ඩනයේ කින්ස්ටන් විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය ලැබීය. ඔහු අධ්‍යාපනය ලැබූ එක්සත් රාජධානිය තුළ. එම කාලය තුළ ඔහු අංජම් චෞද්‍රිහි අල් මුහජරීන්හි සාමාජිකයකු වුණා. ඔහු අන්තවාදියෙක් බවට පත් වුණේ එහිදී. එනම් එක්සත් රාජධානිය තුළ. බ්‍රිතාන්‍ය ඉස්ලාමීය අංජම් චෞද්‍රී ඉස්ලාමීය රාජ්‍ය කණ්ඩායමට සහාය දැක්වීම සම්බන්ධයෙන් වරදකරු කරනු ලැබීය. සිරියාවේ නව සාමාජිකයන් බඳවාගන්නෙකු ලෙස කටයුතු කළ මෙම පුද්ගලයා සමග ඕස්ට්‍රේලියාවේදී ජමිල්ද සම්බන්ධකම් පැවැත්වීය. මෙහි පැමිණීමට මම ඔබට කියමි. මෙය මාගේ ජීවිතයේ භූමියයි. ජමිල් සිරියාවේදී ISIS සංවිධානයට බැඳීමට උත්සාහ කළ නමුත් තුර්කී දේශසීමාවේදී ඔහුව නැවත හරවායවා තිබෙනවා. නැවත ශ්‍රී ලංකාවට පැමිණි ජමිල් සහරාන් සමග එක්ව ඉන්දියාවේ ISL සමග තීරණාත්මක සම්බන්ධතාවයක් ගොඩනගා ගත්තා. ශ්‍රී ලංකාවේ සහරාන්ගේ කණ්ඩායම මෙහෙවනු ලැබුවේ දකුණු ඉන්දියාවේ සිටි ජාලයක්. එම ජාලය සිරියාවේ සහ ඉරානයේ ඉස්ලාමීය රාජ්‍යයට කෙලින්ම සම්බන්ධ වෙලා හිටිය. පාස්කු ඉරිදා දින ජමිල් ටාජ් හෝටලේ අවන්හලට ගොස් ඔහුගේ දුරකථනය එළියට ගත්තා. ඔහු පණිවිඩයක් බලාපොරොත්තුවෙන් සිටින බව පෙනුණා. රාත්තල් 50ක් පරැති ඔහුගේ විශාල බෑගය ඉස්ලාමීය රාජ්‍යයේ විශේෂ සලකුණක් වන යකඩ ඇන යකඩ බෝල ආදී ඉහළ පුපුරණ ද්‍රව්‍ය වලින් පිරී තිබුණා. ජමිල් නැවත නැවතත් ඩෙටනේටරේ ක්‍රියාත්මක කිරීමට උත්සාහ කළත් එය සාර්ථක වුණේ නැහැ. ඔහු කලකිරීමට පත්ව එතනින් පිටත්වීමට තීරණය කළා. මිනිත්තු කිහිපයකට පසු හෝටලයෙන් පිටත් වෙන්න ඔහු උත්සාහ දරනවා. ජමිල් පිළිබඳව සැකයක් ඇති නොවූ පෝටර්වරයා ඔහුගේ බෑගය ගෙන යාම සඳහා ඔහුට උපකාර කරනවා. ඔහු ත්‍රීවීලර් රථයක් මගින් හෝටලයෙන් පිටත්ව යනවා. ජමිල් කුඩා නවාතැන් පොලකට ගොස් එය පරීක්ෂා කර බලා අසල පිහිටි මුස්ලිම් පල්ලියකට යනවා. ඔහු කළ යුතු දේ ගැන දුක්වන බවක් පෙනෙනවා. දිවා කාලයේදී ඔහු නැවතත් නවාතැන්පල වෙත පැමිණෙනවා. Early in the afternoon, he returns to the guest house. පිපිරීම CCTV දර්ශනවල සටහන්ව තිබෙනවා. ජමිල් තමා සමග තවත් දෙදෙනෙකු මරා දමනවා. පොලිසිය අවසානයේදී මාස ගණනාවක් තිස්සේ ඔවුන් සතු වී තිබූ තොරතුරු අනුව සැකකරුවන් පසුපස හඹා යද්දී ශැංක්‍රිලා හෝටලේ බෝම්බේ පුපුරවාගත් පුද්ගලයා වූ ඉල්හම් ඊබ්‍රහීම්ගේ නිවස පරීක්ෂාවට ලක් කරනවා. එහිදී ඔහුගේ ගර්භණී බිරිඳ සියදිවි නසා ගැනීමේ කබායක් පුපුරවා ගනිමින් සියදිවි නසාගන්නේ ඇගේ කුඩා දරුවන් තිදෙනාට සහ පොලිස් නිලධාරීන් තිදෙනෙකුටත් මරණය උරුම කරමින්. පොලිසිය සහරාන්ගේ පවුලේ අය සොයාගත්තා. ඔවුන් ඔහුගේ බාල සොහොයුරා වෙත ළඟා වෙද්දී වීඩියෝවක් පටිගත කරමින් සිටියා. ඔහුගේ ඉනට බෝම්බයක් බැඳගෙන කුඩා දරුවෙකු උකුලේ තියාගෙන හිටියා. ඔවුන් සිටියේ තම පියා සමගයි. Rilwan has a bomb strapped to his waist. And Zayn sits with a child on his lap. They're with their father. අපි මැරුණත් මෙය නතර වෙන්නේ නැහැ. අපි සමග දිවිපිදුවන්ගේ භාර්යාවන් තිදෙනෙක් සිටිනවා.
ඊළඟ ජීවිතයේදී යවුන් ස්වර්ගයේ සිටින ඔවුන්ගේ ශාමි පුරුෂයන් හමුවනවා. මරාගෙන මැරෙන බෝම්බ 3ක් පිපිරීම නිසා නිවසේ බිම ආවාට සෑදී තියෙනවා. ඔවුන් තමන්වත් ඔවුන්ගේ භාර්යාවන් සහ දරුවන් 6 දෙනාත් මරා දැමුවා. මේක තමයි ඉස්ලාමීය රාජ්‍යයේ ප්‍රධාන දෘෂ්ටිය. එනම් මුළු පවුලම අන්තවාදීකරණය කිරීම. ඒ හරහා පවුල් ඒකකය ප්‍රහාර සිදු කරන ප්‍රධාන ඒකකයක් බවට පත් කිරීම. එම නිවසේදී පොලිසිය විසින් ඩ්‍රෝන යානයක් සොයාගත්තේය. එහි අඩංගු මෙම වීඩියෝ පටිගත කිරීම මීට පෙර කිසි දිනක ප්‍රසිද්ධියේ දැක නැත. සංචාරක නිකේතනවලට තවදුරටත් ප්‍රහාර එල්ල කිරීමට සැලසුම් කර ඇති බව එයින් ඇඟවුණි. සහරාන්ගේ කණ්ඩායම ඩ්‍රෝන කැමරාවක් භාවිතා කරමින් කාත්තන්කුඩි මුහුදු වෙරළ රූගත කරලා තිබුණා. ද්‍රෝණයානා හැසිරවීමේ හැකියාව ඔවුන් ගොඩනගමුණුයි හිටියේ. නමුත් ඒක තිබුණේ ඉතාම ප්‍රාථමික අවදියේ. පසුකාලීනව වුන් ද්‍රෝණයානා උපයෝගි කරගෙන පුපුරවා හැරීම් වුණත් සිදු කරන්න ඉඩ තිබුණා. මේ යන විදිහට ඔහුගේ දිශානති යොමු වෙලා තිබුණේ ඒ දෙසටයි. වීඩියෝව අවසානයේ ඩ්‍රෝනයානය පියාසර කරන පුද්ගලයා සහරාන්ගේ සහෝදරයා වන රෙල්වාන් බව අනාවරණය වේ. ඉතින් ඇයි මේ කණ්ඩායම පසුගිය පාස්කුවෙරිදා ශ්‍රී ලංකාවේ බොහෝ අහිංසක මිනිසුන් ඝාතනය කළේ? පිළිතුර තියෙන්නේ සතපුම් 3000ක් ඈතින් නැති සිරියාවේ. ශ්‍රී ලංකා බෝම්බ පිපිරීමට මාසයකට පෙර ඉස්ලාමීය රාජ්‍ය කණ්ඩායමට සිය අවසන් බලකොටුව සෑම පැත්තකින්ම අහිමි වුණා. පල්ලිවලට පහරදීමේ උපදෙස්, සුකෝපභෝගී හෝටල්වලට පහරදීමේ උපදෙස් හැම දෙයක්ම පැමිණියේ ISIS මූලස්ථානයේ. ක්‍රිස්තියානි සහ කතෝලික ශ්‍රී ලාංකිකයන් කිසිදු හානියක් සිදු කර තිබුණේ නැහැ මුස්ලිම්වරුන්ට. නමුත් ඔවුන්ව අමානුෂික ලෙස ඝාතනය කර ආබාධිත හා තුවාලකරුවන් බවට පත් කරා. මොකද ඒක තමයි ඉරාකයේ සහ සිරියාවේ IS මූලස්ථානයේ බලාපොරොත්තුව. ශ්‍රී ලංකා බෝම්බ ප්‍රහාරයෙන් දින 8කට පසු ISIS කණ්ඩායමේ නායක අබු බකර් අල් බග්දාඩි වීඩියෝවක පෙනී සිටියා. එය මීට වසර 5කට පෙර ඔහු කාලිෆෙට් රාජ්‍යයක් ප්‍රකාශයට පත් කිරීමෙන් පසු ප්‍රසිද්ධියේ පෙනී සිටි පළමු අවස්ථාවයි. එම වීඩියෝවේදී සිරියාවේදී තමාට හිමි වූ පරාජය වෙනුවෙන් පලිගැනීම සම්බන්ධව බැග්දාඩි විසින් එම වීඩියෝවේදී පාස්කු බෝම්බකරුවන් විශේෂයෙන් ප්‍රශංසාවට ලක් කළා. මේ ඉස්ලාමිකයන් සහ ක්‍රිස්තියානුවන් අතර ඇති යුද්ධය තවත් බොහෝ කල් පවතීවි. ඇමරිකානුවන් ඔහුගේ සැඟවුණු ස්ථානය සොයා ගැනීමට පෙර ඔහු විසින් පටිගත කළ අවසාන වීඩියෝවයි. මෙම මෙහෙයුමේදී අල් බග්දාඩි සියදිවි නසා ගත්තේය. නමුත් ඔහුගේ කණ්ඩායම තවමත් නොනැසී ජීවත් වෙනවා. ඉස්ලාමීය රාජ්‍ය තවදුරටත් මැද පෙරදිග කේන්ද්‍රීය වූ ත්‍රස්ත කණ්ඩායමක් නොවේ. ඒ අප්‍රිකාවේ සමහර ප්‍රදේශවලත් ඒ වගේම මැද පෙරදිග හා ආසියාවේත් ව්‍යාප්ත වී තිබෙනවා. එය ගෝලීය ව්‍යාප්තියකට මුහුණ දීලා තිබෙන්නේ. පාස්කු ඉරිදා දින ප්‍රහාරයෙන් පුද්ගලයින් 269 දෙනෙකු ඝාතනයට ලක් වුණා. මේ අතර අවම වශයෙන් ළමුන් 45 දෙනෙක් පමණ සිටියා. එයාලා තමයි මගේ මුළු ජීවිතේම වෙලා හිටියේ. මගේ පුතා hina වෙච්ච ගමන් මේගේ හරීම සතුටින් සාමයෙන් තිබිච්ච ගයක්. දැන් මේක ඇත්තටම අමු සොහනක් වගේ. ඒගොල්ලෝ මම වගේ පෞල් කීයක ජීවිතේ නැශ කරාද? තමන්ටත් දරුවෝ ඉන්නවා කියලා හිතන්න ඕන. තමන්ටත් අම්මා තාත්තලා ඉන්නවා කියලා හිතන්න ඕන. මම එහෙම මිනිසුන්ට සමාව දෙන්නේ නැහැ. අපට දිනය හා වෙලාව වෙනස් කළ හැකිව තිබුණා. සේවාව කල් දැමී හැකිව තිබුණා. අපට සේවාව අවලංගු කිරීමට ඉඩ තිබුණා.
නමුත් බලධාරීන් පණිවිඩය ලබා දුන්නේ නැහැ. ඒ නිසා ඔවුන්ට දඬුවම් කළ යුතුයි. එවැනි දෙයක් ආයෙමත් සිදු නොවෙන්න ඔවුන් මේට වග කිය යුතුයි. ප්‍රහාරය එල්ලවන විට පවා මහජන අනතුරු ඇඟවීමක් සිදු නොවීය. එදින උදේ අපි උදේ ආහාරය සඳහා වාඩි වී සිටින විට මට එහි කිසිදු අදහසක් තිබුණේ නැහැ. එදින උදෑසන ත්‍රස්ත ප්‍රහාර 3ක් ඇති වී තිබුණ බව කිසිදු තොරතුරක් sannivedanaya කරලා තිබුණේ නැහැ. එහෙම කළා නම් අපි ගෙදර ඉන්න තිබුණා. අපි අවන්හලේ කැමරට යන්නේ නැතුව ඉන්න තිබුණා. එහෙම වුණා නම් මම අද ඔබ සමග මෙතන ඉන්නේ නැහැ. මම මගේ පුතා සමගයි ඉන්නේ. ඉතින් මේ සියලු අනතුරු ඇඟවීම් වලින් පසුව පාස්කු බෝම්බ ප්‍රහාරය සිදු වූයේ කෙසේද? පිළිතුර පවතින්නේ එවකට අක්‍රියව පැවති රජය තුලයි. ප්‍රහාරයට මාස 4කට පෙර ශ්‍රී ලංකාවේ ව්‍යවස්ථාමය අර්බුදයක් පැවතුණා. රටේ ජනාධිපතිවරයා තම අගමැතිවරයා ධූරයෙන් නිරපා හැරීමට උත්සාහ කළේය. පොලිසිය සතු සියලුම තොරතුරු තිබුණා. නමුත් ඔවුන් නිතරම බැරෑලුම්ව සැලකුවේ නැහැ. එම ආරක්ෂක කොට්ටාශ භාරව සිටි ඇමතිවරුන් පවසන්නේ කෙසේද දැන නොසිටි බව. ඔවුන් දැන සිටිය යුතුයි. එය නිදහසට කාරණයක් නෙවෙයි. ඔවුන් එහි වගකීම දැරිය යුතුයි. අස්ථාවර දේශපාලන වාතාවරණය තුළ වැදගත් බුද්ධි තොරතුරු ප්‍රයෝජනයක් නොගෙනම නොසලකා හැරිනි. පාස්කු ප්‍රහාරය පිළිබඳව අග්‍රමාත්‍යවරයා සහ ජනාධිපතිවරයා දැනුවත්ව වාර්තා 150කට වඩා වැඩි ප්‍රමාණයක් රජය වෙත ඉදිරිපත් කරලා තියෙනවා. පාස්කු ප්‍රහාරය බුද්ධියංශවල අසාර්ථකත්වයක් නොවේ. අසාර්ථකත්වය තිබෙන්නේ බුද්ධියංශ ඇගීමක් නොකිරීමේත් ඔවුන් දුන් උපදෙස් නොසලකා හැරීමේ. සියලු වැදගත් ඉන්දීය බුද්ධියංශ තොරතුරු තමාට නොලැබුණු බව ජනාධිපතිවරයා ප්‍රකාශ කළේය. අගමැතිවරයා පවසන්නේ රාජ්‍ය ආරක්ෂක කටයුතු වලට තමාව සම්බන්ධ කර නොගන්නා බව. ආණ්ඩුවේ සිටින දුසිම් ගණනක් පුද්ගලයින් ඉහළම තේරීපත් වූ නිලධාරීන්ට අනතුරු ඇඟවීම් සහ බුද්ධි වාර්තා පිළිබඳව දැනුවත් කිරීම සහ විමර්ශනය කිරීමට අසමත් වීම අවිවාදිතයි. වසරක් ගෙවී ගිය පසුවද ශ්‍රී ලංකාවේ නව රජය මෙතරම් අනතුරු ඇඟවීම් නොසලකා හැරියේ ඇයිද යන්න සහ කාට දොස් පැවරිය යුතුද යන්න පිළිබඳව තවමත් විමර්ශනය කරමින් සිටියේ පියාට සහ මට හැඟෙන්නේ එය වගවීම සඳහා කැඳවීමක් බවයි. ඉහළම තේරීපත් වූ නිලධාරීන් වග කිව යුතු බවයි. අපගේ ජීවිතයේ වටිනාම පුද්ගලයා අපිට අහිමි වූ බවට පිළිගැනීමක් අපට ලැබුණේ නැහැ. ශ්‍රී ලංකා රජයෙන් කිව්වෙත් නැහැ. ශෝක පණිවිඩයක්වත් ලැබුණේ නැහැ. බෝම්බ ප්‍රහාරයෙන් පසු ඉරිදා දින කිතුණුවන් අනුස්මරණ දේව මෙහෙයක් සඳහා කොළඹ වීදිවලට රැස් වුණා. ශ්‍රී ලංකාවේ සිදු වූ දෙය අප සැමට අනතුරු ඇඟවීමක්. ඉස්ලාමීය රාජ්‍ය කණ්ඩායම කොතැනක සිටියත් බුද්ධියංශ මත ක්‍රියා කිරීමට අපොහොසත් වන දුර්වල රාජ්‍යයන්ගේ දෝෂ සහිත දේශපාලන පද්ධති හරහා අයුතු ප්‍රයෝජන ගැනීමට ඔවුන් මාන බලනු ඇත.